session එක මම record වෙන්න දානවා සහ 10 වෙනි ගාන. හරි. right. මේ 10 වෙනි ගානේ කතා කරලා තියෙන්නේ ඔයාලට දීලා තියෙනවා IP address එකක් ඒක හරියටම networks තුනකට. හදන්න කියලා දැන් මේක එන්න පුළුවන් අවස්ථා තියෙනවා. right. තාම නම් විභාග ඉතිහාසයේ මෙහෙම එකක් ඇවිල්ලා නැහැ. නමුත් term test papers වල ඉස්කෝලේ වල term test papers වල මම දැකලා තියෙනවා කීපයක් මෙහෙම පාවිච්චි කරලා තියෙනවා. right. මේක පොඩ්ඩක් අපි හිතුවොත් අපිට ගොඩ දාගන්න අමාරු දෙයක් නෙවෙයි. right. බොහොම සරල දෙයක් මේකේ concept එක තේරුම් ගන්නයි තියෙන්නේ. මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක තේරුම් ගන්න එක විතරයි ඕගලන්ට කරන්න තියෙන්නේ. හරි. right. මේකේ තියෙන සිනාරියෝ එක මේ විදිහට තමයි විසඳගන්නේ. right. ඔයගලගේ white board එක අරගන්නකම් තත්පරයක් ඉන්න. හරි. මේ ගානේ එතකොට කතා බහ කරලා තියෙන්නේ අපි ගානත් එතනට ගමු. එතකොට මට ලේසි ඒ වැඩි කොට දාගන්න. right. හරි. මේ තියෙන 10 වෙනි ගාන 10 වෙනි ගානේ ඔයගලන්ට කතා බහ කරලා තියෙන්නේ මේ කියන IP බ්ලොක් එක දීලා තියෙනවා 163යි 1යි 192යි 136යි 26යි. right. එතකොට මේක ඔයගලන්ට බැලුවම තේරෙන්න ඕනේ මේක ඇවිල්ලා මොන ක්ලාස් එකට අයිති එකක්ද? ක්ලාස් B එකට අයිති IP address එකක්. නමුත් 163 කියන්නේ class B range එකක්. නමුත් /26 තියෙන නිසා අපිට class එකක් කියන්න බෑ. මේක classless IP address එකක්. නමුත් අර B class එක සම්බන්ධයෙන් තමයි මෙයාව create වෙන්නේ. right. ඒක කියලා දෙනවා හරියටම උපජාල තුනකට බෙදන්න ඉල්ලලා තියෙනවා කියලා. right. එතකොට ඒක අවශ්‍යතාවය කියලා තියෙනවා ඔබ ලබා දී ඇති කොටස උපජාල දෙකකට බෙදිය යුතු බවත් ඉන්පසු එම දෙකෙන් එකක් නැවත උපජාල දෙකකට බෙදිය යුතු බව. right. කාසඳහන් දැන් හොයාගන්න කියලා. ඒකට මේ ගාන ඇතුලේ කරන විදිහ අතරම කියලා තියෙනවා. right. එතකොට මේක ඔයගොල්ලෝ කරනකොට මොකක්ද කරන්න තියෙන්නේ? බොහොම සරලව ඔයගලන්ගේ අර අපි ගියපු ස්ටෙප්ස් ටික. right. 163යි 1යි 192යි 136යි.
right IP එක මෙතනින් copy කරගන්නම්. එකසිය 63යි 1යි 192යි 136යි right 136/26 කියලා තමයි ඔයගලන්ට IP එක දීලා තියෙන්නේ right හරි එතකොට හරියටම තුනකට කඩන්න කිව්වොත් දැන් මේක තුනකට විතරක් නෙවෙයි අපි මේ වගේ ගානක් ආවොත් මොකද්ද කරගන්න කියන එක ලොජික් එක ඔළුවේ තියෙනවා තුනකට කඩන්න කිව්වොත් අපිට හරියටම තුනකට කඩන්න බෑ ඇත්තටම අපි මෙච්චර වෙලා පුරුදු වෙලා තියෙන්නේ හතරකට කඩලා ඒ කියන්නේ ළඟම වැඩිම දෙකේ බලයට යනවා කියන්නේ right නමුත් අපිට මෙහෙමත් දේවල් කරන්න පුළුවන් තුන හරියටම තුනකට කඩන්න කිව්වොත් මට පුළුවන් ලොකු නෙට්වර්ක් එකක් දෙකකට කඩලා ඊට පස්සේ එක භාගයක් අයින් කරලා ඒ භාගය වෙනම තියෙනවා ඊට පස්සේ මේ භාගය අරගෙන ඒ භාගෙ පුළුවන් මේ විදිහට කොටස් දෙකකට කඩන්න. කොට මෙයා වෙනවා පළවෙනි නෙට්වර්ක් එක. මෙයා දෙක මෙයා තුන. ඕක තමයි දැන් ඔය ගානේ කරන්න කියන්නේ. හරිද? දීලා තියෙන බ්ලොක් එක දෙකකට කඩනවා. ඒ කියන්නේ එක බිට් එකක් ණයට ගන්නවා මුලින්. ණයට අරගෙන මේ සබ්නෙට්ස් දෙකක් හදාගන්නවා. දෙකක් හදාගෙන ඒ හැදෙන සබ්නෙට් දෙකෙන් එකක් කැමති එකක් තෝරලා අරගෙන ඒ සබ්නෙට් එක නැවත දෙකකට ගන්නවා. ඒ කියන්නේ ආයෙසරයක් බිට් එකක් ණයට ගන්නවා කියන්නේ. right? ඔය වගේ අවස්ථා එන්න පුළුවන්. ඔයගලන්ට නෙට්වර්ක් එකක් පහකට කඩන්න කිව්වොත්. පහකට කඩන්න කිව්වොත් ඔයාලට කරන්න වෙන්නේ මේගොල්ලෝ හතරකට බෙදලා ඊට පස්සේ මේ එක කොටසක් අරගෙන මේ කොටස් තුන කොලවන්න නැතුව තියලා එක කොටසක් අරගෙන ඒ කාලයේ කොටස right ඔය කාල තව කැලි දෙකකට කඩා ගන්න එක තමයි ඔයගලන්ට කරන්නේ right ඒ කියන්නේ මුලින්ම නෙට්වර්ක් හතරකට බෙදනවා ඊට පස්සේ ඒ හතරෙන් කැමති එකක් තෝරගෙන නැවත නෙට්වර්ක් දෙකකට බෙදා ගන්නවා right ඔයගලම මේ වගේ තැන්වලදී හිර කරන්න පුළුවන් devices ගානක් දීලා. ඒ කියන්නේ ඔයගලන්ට කිව්වොත් network එකකට devices ඔයගලන්ට requirement එක දීලා තියෙන විදිහට බැලුවම ඔයගලන්ට තේරෙනවා මේක දැන් හරියටම හතරකට කැඩුවොත් එකකට devices ගානක් මදි වෙනවා කියලා. එතකොට අන්න ඒ වගේ තැන්වලදී තමයි ඔයගලන්ට මේක හිර වෙන අවස්ථාව වෙන්නේ. දැන් උදාහරණයක් විදිහට මේ දීලා තියෙන network එකේ මේ දීලා තියෙන නෙට්වර්ක් එක බැලුවොත් අපේ දැනට net ID එකේ තියෙනවා bit 26ක්. host ID එකේ තියෙන එතකොට bit 6යි. right? එතකොට මේ 6ක් කියන එකෙන් උපරිම ඒ කියන්නේ දැනට දීලා තියෙන බ්ලොක් එකට හයි කරන්න පුළුවන් වෙන්නේ දෙකේ 6 වෙනි බලයක් අඩු කිරීම 2. ඒ කියන්නේ devices 62යි. right? මේකෙන් එක බිට් එකක් ණයට ගත්තොත් right ඔයාලට 5ක් ඉතිරි වෙනවා තව බිට් එකක් ණයට ගත්තොත් ඔයාලට 4ක් ඉතිරි වෙනවා right ඒතර බිට්ස් දෙකක් මෙතන එක බිට් එකයි ණයට අරගත්තම තව බිට් 4ක් ඉතිරි එතකොට බිට්ස් 4කින් ඔයාලට හදන්න පුළුවන්. يعني සබ්නෙට් කරාම එක නෙට්වර්ක් එකකට එල්ලන්න පුළුවන් වෙන්නේ දෙකේ 4 වෙනි බලයක් අඩු කිරීම 2. ඒ කියන්නේ 16න් දෙකක් අඩු කරාම 14යි. right? right හොස් 14යි. එතකොට දැන් අපි බිට් දෙකක් ණයට ගන්නවා කියලා කියන්නේ මෙතනින් හදන්න පුළුවන් සබ්නෙට් 4ක්. දැන් ඔයගලන්ට ගානේ කියලා තිබ්බොත් මේ විදිහට සබ්නෙට්ස් 3ක් හදා ගන්න ඕනේ. එක සබ්නෙට් එකක තියෙනවා devices 20ක්. right? අනෙත් සබ්නෙට් දෙකේ තියෙනවා එතකොට මේ
20 device කියන එක subnet එකක් අනිත් ඒවායේ 10 device third subnet දැන් මෙහෙම ගාන දුන්නොත් ඕගලන්ට අර අපි පුරුදු විදිහට බිට් දෙකක් ණයට අරගෙන ගාන හැදුවොත් ඔයාගේ එකක එල්ලන්න පුළුවන් වෙන්නේ නැත්නම් එකක හයි කරන්න පුළුවන් වෙන්නේ host 14යි. එතකොට මේ 20 කියන requirement එක fulfill කරන්න බැරි වෙනවා. මෙයා fulfill කරන්න බැරි වෙනවා. ඔන්න ඔහොම අවස්ථාවක අපිට මේ කියන method එකට යන්න වෙනවා. ඒ කියන්නේ මුලින් එක bit එකක් ණයට අරගන්නවා. එතකොට bit 5ක් ඉතිරි වෙනවා host එක පැත්තට. bit 5ක් එකතු වුණාම ඉතුරු වුණාම පාට පුළුවන් devices 30ක් add කරන්න එක. ඒ හැදෙන subnet දෙකට devices 30 high කරන්න. අන්නේ 30ක් high කරන්න පුළුවන් ඒවයින් එක subnet එකක් අයින් කරලා ඒකට මේ 20 කොටස දාලා ඉතිරි subnet එක ආයි නැවත කෑලි දෙකකට බෙදනවා. ඒ කෑලි දෙකකට බෙදුවම ඒ අලුතෙන් බෙදෙන කෑලි දෙකේ high කරන්න පුළුවන් වෙන්නේ host 14 විතරයි. right? ඒ කියන්නේ දැන් මේ මෙතනට බෙදුවම මෙතන 30ක් තියාගන්න පුළුවන් host. මෙතනත් 30ක් තියාගන්න පුළුවන්. එතකොට මෙයාට පුළුවන් මේ පළවෙනි sub 1 එක fulfill කරන්න. මෙයා මේ 30 host තියාගන්න පුළුවන් මෙන්න මේ sub 2 කියන එක. නැත්නම් මේක මම sub A කියලා ගත්තොත් sub A කියන එක බෙදනවා sub 2ටයි sub 3ටයි. මේගොල්ලන්ගේ පුළුවන් devices 14 ගානේ තියාගන්න. හරි. ඔය concept එක තේරුණාද? ඒ කියන්නේ මෙතන මේ requirement එක මොකක්ද කියන එක තේරුණාද? දැන් මගේ ගානේ මම එහෙම host ගානකට ඔයගොල්ලෝ හිර කරලා නැහැ. මම නිකන් ගාන විතරයි ඔයගොල්ලන්ගෙන් අහලා තියෙන්නේ. හරියට තුනකට බෙදන්න කියලා. right. ඔව් ළමයි respond කරන්න බලන්න මේ කියපු එක තේරුණාද කියන එක? right. හර්ෂණී අනිත් අය right. හරි. දැන් එතකොට මේකට calculation එක කරන්න ගියාම calculation එක මහ ලොකු ගැටලුවක් නැහැ. ඔයගලන්ට වෙන්නේ අර එකම ගාන දෙසරයක් හදන්න වෙන එක. right? එතකොට calculation එක වෙන්නේ given subnet එක වෙන්නේ given IP එක. given IP එක වෙන්නේ 192.168/26 right? එතකොට අපි මුලින්ම කරන්නේ මේ දීලා තියෙන subnet එක. එතකොට මෙයා IP මේ total subnet එක නම් මුලින්ම කරන්නේ ওই subnet එක කොටස් දෙකකට බෙදන එක. right? මම ඕක ගානේ නම් දීලා තියෙනවද මේකට? sub A sub B කියලා. ඔව්. sub A sub B කියලා. right? එතකොට මේක මම subnet A මෙයා
subnet B කියලා ගන්න. එතකොට මුලින්ම අපි කරන්නේ මොකද්ද? පළවෙනිම කරන්නේ මේ දීලා තියෙන IP එකේ network address එක හොයාගන්න එක. නේද? ඒක 163.192.136 කියන කෙනාගේ 136 කියන කෙනා දිගෑර ගන්න වෙනවා. එතකොට 136 හැදෙන්න නම් 128 බිට් එක එක වෙන්න ඕනේ. 128 වුණාම තව 8යි අපිට ඕන වෙන්නේ. right ඒ කියන්නේ මේ 3 දෙනා බිංදු ඊළඟට 1 අනිත් 3 දෙනා බිංදු. ඔය විදිහට 136 හැදෙනවා. right එතකොට මුලින්ම මම කරන්නේ මේ දෙන්න සබ්නෙට් දෙකකට වෙන් කරන්න. right එතකොට මෙයාගේ දැනට මාජින් එක තියෙන්නේ මෙතනින්. මේ තියෙන දැනටමත් මාජින් එක තියෙන තැන. right එතකොට මට කරන්න ඕනේ මේගොල්ලෝ සබ්නෙට් දෙකකට බෙදලා එක. ඒක නිසා මට එක බිට් එකක් හොඳටම ප්‍රමාණවත්. right එතකොට මගේ සබ්නෙට්ස් දෙක හැදෙනවා 163.192.10 මේකේ මෙයා ඉන්නවා බිංදුව විදියට ණයට ගත්ත එක්කෙනා. එතකොට මේ ටික ඕල් 0 වුණාම network address එක හැදෙනවා. මේ ටික all 1 වුණාම broadcast එක හැදෙනවා. subnet mask එක ගන්න පුළුවන්. right ඊළඟට දෙවෙනි එක හැදෙනවා 163.192.101 කියන කෙනා ඒකෙත් zeros පහ දාගත්තම network address එක ones පහ දාගත්තම broadcast එක හොයාගන්න පුළුවන්. right එතකොට මෙයා subnet A මේක මට subnet B කියලා ගන්න පුළුවන්. හරි ඔය කරපු ටික තේරුණාද? right අනිත් අය right හරි දැන් එතකොට මේ දෙකෙන් ඔයගලන්ට කැමති එකක් තෝරගන්න වෙනවා. කැමති එකක් කියන්නේ මම ගානේ කියලා තියෙනවා D part එකේ කියලා තියෙනවා subnet A and subnet B කියලා කොටස් දෙකකට බෙදා ගන්න කියලා. ඊළඟට network address broadcast subnet mask ලියන්න කියලා තියෙනවා subnet A ටයි B ටයි. ඊට පස්සේ number of bits in net id number of host in host id ඔය කියන ඒවා AB දෙන්න සම්බන්ධයෙන්ම අහලා තියෙනවා. right ඊළඟට K part එකේ අහලා තියෙනවා number of bits in the net id in the IP address of a subnet create out of subnet A or B. right ඒ කියන්නේ මේ K part එකේ කතා කරන්නේ දැන් මේ දෙන්නව දෙකට කැඩුවායින් පස්සේ. right මොකද්ද යන්නේ කියන එක.
තප්පරයක් ඉඳ I part එකේ අහලා තියෙනවා number of bits to be borrowed to create two subnets from A or B කියලා. ඒ කියන්නේ A subnet එකෙන් හරි B subnet එකෙන් හරි අර ඉතිරි දෙන්න හදන්න bit කීයක් ණයට ගන්න ඕනද? එක bit එකයි ණයට ගන්න ඕනේ. ඊට පස්සේ ආයෙ කියලා තියෙනවා network broadcast address usable IP range ඒ set එකට යන්න කියලා අලුතෙන් හැදෙන subnet දෙකට. right එතකොට ඔයාලට කරන්න තියෙන්නේ මේ දෙකෙන් කැමති එකක් තෝරගන්න ඕනේ. right එක්ක sub A එක එක්ක sub B එක right මම subnet A එක එහෙම තියලා subnet B එක මම තෝරගන්න right එතකොට subnet B කියන කොටසෙන් right මෙයාව මම දැන් කොටස් දෙකකට කපනවා right මේක මම ගන්නවා sub C එකයි sub D එකයි කියන්නේ right එතකොට දැන් subs B එක බෙදනකොට අපි B එකේ network address එක දැනගෙන ඉන්න ඕනේ. ඒ කියන්නේ මේක කොටස් වලට බෙදා B එකේ network address එක මෙතන තියෙනවා. right B එකේ network address එක කියන්නේ කවුද? මෙන්න මෙයා. right ඒ කියන්නේ 163.192.128යි 32යි එකතු වෙනවා. ඒ කියන්නේ 160 right මොකද මේ අන්තිම ඔක්ටෙට් එක හැදෙන්නේ 128 bit එකයි 32යි එකතු වෙනවා. right ඒතර 160. ඒ කියන්නේ ඕගලන්ගේ මේ දීලා තියෙන දැන් මේ දෙවෙනි එක වෙනස් කියන්නේ දෙවෙනි එක බෙදනකොට ඕගලන්ට තියෙන්නේ 163.192.160 කියන IP block එක. දැන් ඕකෙන් තමයි තව එකක් ඔයාලට ණයට ගන්න තියෙන්නේ. එතකොට කලින් කර විදිහටම 163.1.192.1.1 කියන ටික දැන් constant. right දැන් මේ කොළ පාටින් තියෙන්නේ sorry මේ කොළ පාටින් ඇඳිලා තියෙන්නේ මේ වෙනකොට යාගේ මාජින් එක තියෙන තැන right එතකොට මම මේ නිල් පාටෙන් අඳින්නේ දැන් ණයට ගත යුතු තැන. එතකොට ඔය බිඳුව මෙතන තියෙන බිඳුව තමයි දැන් ණයට ගන්න. බිඳුව හෝ එක ඒ කියන්නේ මෙතන තියෙන place එක. එතකොට එක ඒ කියන්නේ subnet C එක මේ විදිහට ලියන්න පුළුවන්. subnet D එක කොහොමද ලියන්නේ? 163.1.192.1.1 මෙයා එක කියලා ණයට ගන්න. එතකොට මෙතන network address එක හොයනකොට මොකද කරන්නේ? මේ බිංදුව 4 දැම්මම network address එක එනවා. මෙතන 1 දැම්මම broadcast එක එනවා. මෙයාගේ බිංදුව 4ක් ගියාම network එක එනවා. 1 දැම්මම broadcast එක එනවා. ඔයාලට පුළුවන් මේ දෙන්න පාවිච්චි කරලා subnet D C එකයි D එකයි network address එකයි broadcast address එකයි හදාගන්න. හරි මේක තේරුණාද? ප්‍රශ්න තියෙනවද?
ළමයි හර්ෂණී කොතනද පුතේ තේරුන්නේ නැත්තේ මයික් එක ඔන් කරන් කතා කරන්න හර්ෂණී තේරුණා කියන එක දාලා තියෙන තේරුන්නේ නැහැ ප්‍රශ්නයක් නැහැ කියලා කිව්වා රයිට් ඕකේ හරි සහන් ඒ සබ්නෙට් එකේ තියෙන IP එක එන්න බැරිද ඔය C network එකට පුළුවන් ඒක ප්‍රශ්නයක් නෑ සහන් ඒ කියන්නේ ඔය අහන්නේ සබ්නෙට් B එක වෙනුවට සබ්නෙට් A එක තෝරගන්න බැරිද කියන ප්‍රශ්නේ නේද සහන් මට පොඩ්ඩක් මයික් එක ඔන් කරලා කියන්නකෝ sorry be careful උදාත් වැඩි කළේ නම් එක අමිගාව. සර් දැන් මේ C network එකේ මේ network address එක තියෙනවනේ. ඔව්. ඒ විදිහේ host IP එකක් එන්න බැයිද ඒ network එකට? ඒ විදිහේ host IP එකක්ද? ඔව්. දැන් C එකේ network address එක කියලා කියන්නේ 163.1.192.160 කියන එකනේ. ඔව් සර්. ඒ කියන්නේ මෙතන එන්නේ ඒක 163.1.192.160. ඔයා අහන්නේ මේ IP එක host එකක තියෙන්න බැරිද කියලාද? ඔව් සර්. බෑ පැහැදිලිවම බෑ. හේතුව තමයි අපි මේ කතා කරන්නේ network address එකනේ. network address එක කොයි වෙලාවක ඒ කියන්නේ මේ ඔව් ඊගාව IP එකකින් ඉඳලා තමයි IP address එන්නේ නේ සර්. හරි. අනිවාර්යයෙන් 161 ඉඳලා. ඒතර මේකේ range එක ගත්තොත් මෙතන තියෙන්නේ broadcast එක 163.1.192.175 තමයි broadcast එක තියෙන්නේ. right එතකොට ඔයාට range එක එන්නේ 61 ඉඳලා 74 වෙනවා. තේරුණා සහන්? ඔව් සර් තේරුණා. right හරි මේක හැමෝටම ඕකේද මම සම්පූර්ණ ගාන හදන්න යන්නේ නැහැ right එතකොට මේ concept එකයි ඔයගොල්ලෝ ඔළුවට දා ගන්න ඕනේ right ඔව් අනිත් කට්ටිය කොහමද මට කීප දෙනයි reply කරේ ඔව් ඉන්දුවරි මාහිත් හරිද අනිත් අය right හරි හොඳයි හරි ඕගොල්ලෝ ගාව මං හිතනවා පාස් පේපර් පොත් ඇති කියලා 2011 දෙවෙනි ගාන try කරමු බලන්න මේ තියෙන්නේ දෙවෙනි ගාන සිංහල මීඩියම් එක දැන් මේ ගාන කරනකොට හොඳට මතක තියාගන්න දැන් මම අර කිව්වනේ ඔයගලගේ ප්‍රශ්නවල ඔයගලන්ට තියෙනවා කොන්ක්‍රීට්ලි දෙන සාධක අන්නේ සාධක පාවිච්චි කරලා තමයි ඔයගොල්ලෝ ගාන දිහා බලන්න වෙන්නේ. right? ඒතර මම කිව්වා ඔයගලන්ට ගාන හදන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා සබ්නෙට් අප්‍රෝච් කරන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් සබ්නෙට් ගාන කියලා කිව්වොත් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් සබ්නෙට් එකකට එන ඩිවයිසස් ගාන කියලා තිබ්බොත් ඒ පැත්තෙන් හිතන්න පුළුවන් කියලා. දැන් මේ ගානේ කොන්ක්‍රීට්ලි දීලා තියෙන්නේ ඔය නෙට්වර්ක් එකට එන
මෙතනදී සබ්නෙට් කතාවක් ඇත්තටම කතා බහ කරලා නැහැ. මෙතන කතා කරලා තියෙන නෙට්වර්ක් එක ගැන. නෙට්වර්ක් එකට එන devices පැත්ත ගැන තමයි කතා කරලා තියෙන්නේ. right එතකොට devices පැත්තේ ඉඳලා මේ ගාන ගැන හිතන්න ඕනේ. මොකද ඒ කියලා දෙනවා A හා B නමින් එකකට පරිගණක 10 බැගින් ඇතුළත් වන පරිදි භෞතිකව වෙන්න වූ ජාල දෙකක් නිර්මාණය කරන ලෙස ඔබට පවසනු ලැබෙනවා. දැන් මෙතෙන් තරම් ටිකක් අසාධාරණ වේ පරිගණක 10ක් කියන එකට හිර කරන එක. නමුත් පරිගණක 10 පැත්තෙන් තමයි ඔයගලන්ට හිතන්න තියෙන්නේ. right හරි. හදමු බලන්න. මට මේ A part එක හදලා ඉවර නම් ඇති. B part එක තියෙන්නේ theory part එකක් නේ. ඒකත් කතා කරමු. A part එක මට ටක් ගාලා හදලා දෙන්න බලන්න. දැන් ඔතනදී network diagram එකයි IP address එනුයි දෙකම ඔයගලන්ට අදාළයි. paper එක නැති කවුරු හරි ඉන්නවද? ඉන්නවනම් දැනුවත් කරන්න මම එවන්නම් paper එක. ඕක දැන් පැය භාගික ගානක පළවෙනි කොටසනේ. විනාඩි 15ක් වගේ පාවිච්චි කරන්න.
Hello. Oh.
සහන් B පාර්ට් එක try කරාට කමක් නැහැ. මට A පාර්ට් එකට උත්තරේ ඒ වල ඉන්න.
right මට මේ diagram එකේ එවලා තියෙන්නේ කවුද කොහොමද රිද්මා එවලා තියෙන්නේ නේද? රිද්මාද පුතේ මට නම චුට්ටක් කියන්න මට හර්ෂිනී yes right okay හරි හර්ෂිනී ඔව් පුතේ මේකට ඉන්ට්‍රෙට් දාව ගන්න එපා මේගොල්ලෝ ඉන්ට්‍රෙට් කතාවක් ගැන කියලා නැහැනේ මෙතනදී පොඩ්ඩක් අපි ක්වෙස්චන් එක ගමු ඒ හබී නමින් එකිනෙකට පරිගණක 10ට ගෙන තොරතුරු පරිදි භෞතික රිද්ම ජාලය නිර්මාණය කරන සභාවසයි ABI පිළිපෙළ මේවා අන්තර්ගත පරිගණක එකිනෙක සංනිවේදනය කර ගැනීමට අවශ්‍යතාවය පවතී. එහෙමනේ කියලා තියෙන්නේ. එතකොට මේකට ඉන්ටර්නෙට් ගාව ගන්නත් පුළුවන් හැබැයි මේගොල්ලෝ කියලා නැති නිසා ඒතරට ඔප්ෂන් එකක් එහෙම assumption එකක් ලියන්න වෙනවා උපකල්පනයක් ලියන්න වෙනවා ජාල දෙක භූගෝලීයව ඈතින් පිහිටන බව තීරණය කරලා අන්තර්ජාලය හරහා සම්බන්ධ වුණා කියලා. right මම පොඩ්ඩක් මාකින් ස්කීම් එක රිෆර් කරලා බලන්නම් කොහොමද කියලා කොහොමම ඉන්න. මේගොල්ලෝ මාකින් ස්කීම් එකේ නම් දීලා තියෙන්නේ at least one bridge or router should be there in between two switches කියලා. network කියන එක indicate කරලා නැහැ. ඔව් එහෙම මොකද කියන්නේ? ඔව් වඩා හොඳයි ඉන්ටර්නෙට් එක ඉන්ටර්නෙට් පාවිච්චි වෙනවා නම් පුතේ හොඳම දේ assumption එකක් ලියවෙන එක. උතන ඉන්ටර්නෙට් ගැන කියලා නැති නිසා භෞතිකව වෙන්නුනා කියලා කිව්වම අපි ගොඩක් ඈතින් පිහිටනවා කියලා උපකල්පනය කරලා ඇන්ද කියන එක ඉන්ඩිකේට් කරා නම් හරි. එහෙම වුණා නම් ඔයාලට වැරද්ද දාන්න බෑ. ඊළඟට මේකේ දුව තව අවුලක් තියෙනවා PC1 ඉඳලා PC5 වෙනකන් ඒවා දාලා තියෙන්නේ. ඒක වර්ධින පුතේ. මේක කියන්නේ පරිගණක 10 බැගින් කියලා. උතර PC1 to PC10 කියන එක එන්න ඕනේ. right ඒක අනිවාර්යයි. right අනිත් ටික ඕකේ. තව පොඩි වැරද්දක් වෙලා තියෙනවා මේ router දුව B එකේ මේ PC1 එක router එකට පුතේ කනෙක්ට් කරලා තියෙන එක වැරදි. router එක switch එකට කනෙක්ට් වෙන්න ඕනේ PC1 එකත් switch එකට කනෙක්ට් වෙන්න ඕනේ. right ඒ වැරදි ටික හදාගන්න. right අනිත් ටික ඕකේ. diagram එක හදලා පොඩ්ඩක් එවන්න පුතේ මට. hello right තව අයගේ ෆොටෝස් ඇවිල්ලා තිනවා අපි බලමු කොහොමද කියලා. සහන්
ඔව් සහන් හරි සබ්නෙට් මාස්ක් එක හරි L3 ස්විච් එකත් හරි switch A right okay හරි yes හරි දැන් මෙතන මෙන්න මෙහෙම අවුලක් තියෙනවා සහන් දැන් සහන් PC එකේ ඉඳලා PC 10 වෙනකන් කියලා දාලා ඔයා IP එක දීලා තියෙනවා එකේ ඉඳලා 14ට ඒක කරන්න එපා පුතේ right ඒ වගේම තමයි network address එක switches ගාව ලියන්න එපා ඒක වැරදි network address එක තියෙන්නේ total network එක අඳුන ගන්න switch එකට ලියන්න එපා switch and hub වලට IP addresses අපි ලියන්නේ නැහැ right ඊළඟට මේ L3 switch එකේ දෙපැත්තට right L3 switch එකේ හැම network එකකින්ම L3 switch එක දෙපැත්තට network address එක ගන්න එනවා ඒක router එකටත් එහෙමයි L3 switch එකටත් එහෙමයි right ඒ කියන්නේ PC 10ට ඔයා address 10ක් වෙන් කරන්න ඕනේ වෙන් කරලා ඕනම address එකක් L3 switch එකේ ඒ පැත්තේ end එක කියලා මාක් කරන්න පුළුවන් right ඒ කියන්නේ ඔයාගේ මේ තියෙන උත්තරයෙන් මම ඕක හැදුවොත් right මේක දාන්න එපා මේකත් එපා හරි මෙතන එන්න ඕනේ PC 10:32.5 එකේ ඉඳලා මෙතන එන්න ඕනේ 10:32.5 කියලා කියන්නේ y එක දිගට 10ක් සලකනවා right ඒක තමයි ලේසිම විදිහ ඊට පස්සේ ඔයාලට පුළුවන් 11 12 13 14 කියන addresses වලින් ඕනම එකක් මෙතනට දෙන්න මෙතන ඔයාලට කියන්න පුළුවන් 10:32 6:11 මේ පැත්තටත් එනවා ඒ වගේ 10:32 සර් එතකොට ඔය ඕකද network address එක විදිහට ගන්න අපි ඕකද කියලා කියන්නේ පුතේ දැන් සර් ඔය ලිව්වේ මේ L3 switch එක දෙපැත්තේ නෑ network address එක කියන එක මේ ඔයා ලියලා තියෙන එක හරි හැබැයි අපි network address එක කවදාවත් මෙහෙම switch එක ගාම switch එකට විතරක් ලියන්නේ නෑ අපි ඒකයි මම කිව්වේ ඔයා network හරිද එතකොට ඔය L3 switch එක දෙපැත්තෙන් ලියන්නේ මොනවද? ඉතුරු වෙන IP ටිකද? ඒ L3 switch එක දෙපැත්තෙන් ලියන්නේ routers and switches කියන දෙකටම මට ඒක කියන්න බැරුණා මම හිතන්නේ ඔයාලට. routers switches ඒ කියන්නේ network එකිනෙකට වෙනස් networks දෙකක් හෝ කීපයක් සම්බන්ධ කරනකොට ඒ හැකියාව තියෙන devices දෙකයි අපි කතා කරන්නේ. එක්කෙනෙක් router එක එක්කෙනෙක් L3 switch එක. ඔතනට gateway කියලා එකක් දාන්නත් පුළුවන්. gateway කියලා කියන්නේ මේ device එකක් නෙවෙයි ඒක එක්ක router එකක් නැත්නම් proxy එකක් නැත්නම් L3 switch එකක් ඒ වගේ වෙන්න පුළුවන්. කෙසේ හෝ වේවා networks දෙකක් දෙපැත්තෙන් සම්බන්ධ වෙනකොට අන්නේ මැද සම්බන්ධ කරන කෙනාට හැම network එකකින්ම එක IP එක ගන්න එනවා. ඒ එතනින් තමයි යා එළියට යන්නේ. අපි කියන්නේ network එකෙන් එළියට යනවා කියලා. network එකෙන් එළියට යන්නේ ඔය කියන IP address එක හරහා. තේරුණාද? ඔව් සර්. right. එතකොට L3 switch එකක් router එකක් connect කරන හැම වෙලාවකම මතක තියාගන්න ඒවට හැම network එකකින් මේ network එකෙන් එක IP එකක් එනවා. right මෙයාගේ මේ network එකෙන් එක IP එකක් ඒ පැත්තට එනවා. හරි. IT එක ඔක්කොම ඕකේ. සර් එතකොට network address එක මාක් කරන්න ඕනේ කොතනින්ද? ඒක මාක් කරන්නෙම නැද්ද ඔකේ? network address එක මාක් කිරීම අනිවාර්ය නැහැ මේ වගේ අවස්ථාවක. ඔයාට පුළුවන් network address එක මාක් කරන්න මේ මම වගේ කඩිරි දාලා කඩිරි වලට ඊතලේ ගහලා ලියන්න පුළුවන්. 10:32.5 කියලා ලියන්න පුළුවන්. හරි සර් හරි. right switches hub හොඳට මතක තියාගන්න switch hub වලට ඕගලන්ට IP addresses assign කරන්න බෑ. assign වෙන්නේ නැහැ. ඒ දෙන්න connect කරන්න විතරයි තියෙන්නේ. right හරි. හරි. ඉන්න එතකොට තව එකක් බලමු අපි. හෙට්ටි ආරච්චි. ඔව්. හරි. network diagram එක හරි පුතේ. හැබැයි මේකට IP addresses assign වෙන්න ඕනේ. මොකද ගානේ කියලා තියෙනවා IP address assign කරන්න කියලා නේ.
මේ ජාතික පැවරීමට යෝග්‍ය IP ලිදින ලියා දක්වන්න. right? ඒක addressing part එකට අදාළ ගණනය කිරීම කරලා ඒ වැඩේ හරියට කරගන්න ඕනේ. right. තව එක්කෙනෙක් බලමු. ඔව්. හෙට්ටිආරච්චි පුතේ මේ ඔයාම අහලා තියෙන ප්‍රශ්නේ මට එච්චර පැහැදිලි නැහැ. IP addressing හදන විදිහ කියන්න කියලාද? first part එක මේ subnet mask එක මොකක්ද කියලා. ඔව්. හේෂානි ඔයා ගේන ආගියුමන්ට් එක හරි. භූගෝලීය වශයෙන් ඈතින් පිහිටා ඇති විට කිව්වොත් ඉන්ට්‍රෙට් දාන එක හරියටම හරි. නමුත් අපි දන්නේ නැහැ පුතේ භූගෝලීය වශයෙන් පිහිටලා වෙනම පිහිටලා තිබ්බම ළඟ පිහිටලා තියෙනවද ඈත පිහිටලා තියෙනවද කියන ළඟ පිහිටලා තියෙනවා නම් අපිට රවුටර් එකක් හරි නැත්නම් A3 ස්විච් එකක් හරි මැදට දාලා කනෙක්ට් කරන්න පුළුවන්. ඒතකොට එක රවුටර් එකයි ඕන වෙන්නේ. දැන් භූගෝලීය වශයෙන් ඈතින් පිහිටනවා කිව්වොත් අනිවාර්යෙන් මැදට ඉන්ටර්නෙට් ඕන. right? හර්ෂණී පැහැදිලිද? right. හෙට්ටිආරච්චි මේකේ අඩුව තමයි ඔයා IP addresses නම් කරලා නැහැ. දැන් මේ කවුද? දැන් මේ තියෙන්නේ එක උත්තරයක්. දැන් මේකේ IP addresses ලියලා තියෙනවනේ පේනවද? PC1 ට කොහමද? PC10 ට කොහමද? right. අනිත් එක දැන් මෙතන PCs 10ක් ඕගොල්ලෝ dots වලින් පෙන්නන නිසා පහලින් වාක්‍යයක් ලියන එක වටිනවා. host 10 සඳහා මෙන්න මේ IP address එකෙන් පටන් අරගෙන මෙන්න මේ IP address එක දක්වා තියෙන IP address 10 පාවිච්චි කරන්න. right. ඒක දැන් මොකද අපිට මෙතන පෙන්වන්න බැහැනේ ඒක. right. ඒක නිසා ඒවා ලියන එක වටිනවා. right. ඒව පොඩ්ඩක් මතක තියාගන්න. මාකින් ස්කීම් එක තව ටිකකින් පෙන්වන්න. ඒගොල්ලෝ ලකුණු දීලා තියෙන විදිහ. දැන් හැම දෙයක්ම දැනගෙන අපරාධේ නැති කරගන්න එපා ලකුණු ටික. right. හෙට්ටිආරච්චි හරිද උත්තරේ? ඔයාලට මම කියප එක තේරුණාද? right. right. එකොළහ හදලා ඉවරයි 12ට යන්න. මම 11 මාකින් ස්කීම් එක පොඩ්ඩක් පෙන්නන්නම්. ගොඩක් කට්ටිය හදලා එවලා තියෙන නිසා. right. බලන්නකෝ උත්තර ටික හරිද කියලා. මේකේ පළවෙනි පාර්ට් එක කරන හැටි කවුරු හරි ඉල්ලලා තිබුණා. පළවෙනි පාර්ට් එක මම කියන්නම් කරගන්න විදිහ. right. ඔය පේපර් එකේ ඕගලන්ට දීලා තිබ්බේ IP address එක 10.32.5 නේද? එතකොට 10.32.5 කියන එක දීලා තිබ්බේ. මේකේ කොන්ක්‍රීට් ෆැක්ටර් එක තමයි අපිට මේ host එක මේ network එකට host 10ක් ඕනේ කියන එක. මෙයා තමයි කොන්ක්‍රීට් ෆැක්ටර් එක. එහෙනම් මේකෙන් අපිට පුළුවන්
host ID එකේ bits ගන්න හොයාගන්න. right කොහමද ඒක හොයාගන්නේ? අපේ දෙවෙනි සමීකරණේ. right number of host කියන එක සමාන වෙනවා 2 to the power host bits අඩු කිරීම 2ක්. එතකොට 10 සමාන වෙනවා 2 host bits අඩු කිරීම 2ක්. ඒ කියන්නේ 12 සමාන වෙනවා 2 host bits වලට. ඔයගොල්ලෝ ගාන හදනකොට මෙහෙම පැහැදිලිව පෙන්නන එක වටිනවා. ඒකයි මම මේ ටික ලියන්නේ. එතකොට අපි 12 කියන එක දල වශයෙන් සමාන කරගන්නවා 16 කියන එකට. කරලා 2 to the power host bits අරගන්නවා. ඒ කියන්නේ 2 to the power 4 සමාන වෙනවා 2 to the power host bits වලට. ඒක නිසා අපිට කියන්න පුළුවන් host bits ගාන 4යි. දැන් ඔයගලන්ට ඔයගලන්ගේ IP address එකේ diagram එක හඳ ගන්න පුළුවන්. host එකේ bit 4යි මෙයාගේ 28යි. right එතකොට host එකේ 4යි මෙයාගේ host එකේ 4යි මෙයාගේ 28යි කියලා කියන්නේ octets බෙදනකොට බෙදෙනවා කොහමද? පළවෙනි 8යි දෙවෙනි 8යි තුන්වෙනි 8යි මෙතන තමයි හතරවෙනි 8 තියෙන්නේ. right එතකොට dot එක එන්නේ මේකට අදාළයි. එතකොට මෙතන අපි subnet mask එක හොයන්න නම් අපි මොකද කරන්නේ? net id ඔක්කොටම ones දානවා. host id ඔක්කොටම zeros දානවා. and මෙවන් ඔන්න උතර තමයි මෙවන් පටල ගන්න. දැන් අපිට මෙවන් මම කියවනේ class A කියන්න නම් සාධක දෙකක් අපිට ඕනේ කියලා. එකක් තමයි ඉස්සරහ පළවෙනි කියන්නේ dotted notation එකේ IP address එකේ පළවෙනි ඉස්සරහ තියෙන අගය. සහ අපිට concrete වෙන්න ඕනේ මේ network එකේ හරියටම net ID තියෙන bit 8යි කියලා. දැන් ඔය computers 10 high කරන්න ඕනේ කියන එකෙන් ඕගලන්ට hint එකක් දීලා තියෙනවා. මෙයාට 10ක් තමයි high කරන්න පුළුවන් කියලා. 10ක් කියලා කියන්නේ 14ක් කියන සීමාව දක්වා high කරන්න පුළුවන් කියන එක. එතකොට ඒ කියන්නේ host bits 4යි තියෙන්නේ කියලා. host bits 4 තිබ්බ ගමන් net id bits ගන්න 28ක් වෙනවා. ඒ කියන්නේ class A කියලා අපිට කතා කරන්න බෑ. ඉතින් එහාට ඒක classless කියලායි කතා කරන්න වෙන්නේ. තේරුණාද මේවා? එතකොට subnet එක දානකොට මෙතනට එකේ 8ක් ඕනේ. ඊළඟට එකේ 8ක් ඕනේ. ඊළඟට එකේ 8ක් ඕනේ. අන්තිම එකේ එකේව 4ක් එනවා. හේතුව මොකද්ද? net id 28ක් තියෙන නිසා. host id 4යි තියෙන්නේ. ඒකට තමයි මේ 0.4 හැදෙන්නේ. ඒක නිසා තමයි මෙයාගේ subnet mask එක 255.255.240 කියලා හැදෙන්නේ. right හරි මේක ලියා ගන්න අවශ්‍ය කට්ටිය ලියා ගන්න. තපරකින් ළමයි බෝඩ් එක රෙස්පොන්ඩ් කරන්න නැතුව ගියා එකපාරට.
right මේක හරියද මම මාකින් ස්කීම් එක දාන්නද ඉතින් දේවල් ටික පොඩ්ඩක් කතා කරන්න කට්ටිය මට කන්ෆර්මේෂන් එකක් දෙන්න right අනිත් අය right මාකින් ස්කීම් එක ගන්නවා right මේ තියෙන මාකින් ස්කීම් එක මෙතන මේ ඇඳලා තියලා තියෙන මාකර්ස්ලට ගයිඩන්ස් එකක් විතරයි ටෝටල් එක ඇඳලා නැහැ right එතන bridge router කියලා ලියලා තිබ්බට L3 switch එකක් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ ඒකේ right ඊළඟට මෙන්න මෙතන කියලා තියෙනවා gateway address එක. ඒ කියන්නේ router එකේ address එක මොකක් හරි වෙන්න ඕනේ. මේ මේගොල්ලෝ model එක දීලා තියෙන 10.32.5x x කියන එක නා එකේ ඉඳලා 14 වෙනකන් වෙන ඕනම අගයක් විය යුතුයි. ඒ වගේම තමයි අනිත් පැත්තෙන් router එකට හම් වෙන IP එකක් 10.32.6යි y කියන එක නා එකේ සිට 14 වෙනකන් වෙන ඕනම අගයක් ගන්න පුළුවන්. ඊළඟට IP addresses of computers in network 1 ඒක කියලා තියෙනවා 10.32.5යි n කියලා n කියන එක කෙනා එකේ ඉඳලා 14 වෙනකන් ඕන මගයක් හැබැයි x ව තියෙන්න බෑ. ඒ කියන්නේ router එකට දාපු එක අරගන්න බෑ කියන එක. right y ටත් ඒකම තමයි කියලා දෙන්නේ. right ඔය විදිහට තමයි එතනට ලකුණු දීලා තියෙනවා 1 2 4යි ඩයග්‍රෑම් එකට ලකුණු 2යි 6යි ඊළඟට router එකක් bridge එකක් layer 3 switch එකක් කියලා ලියලා දිනවට ලකුණු 7යි ඊට පස්සේ subnet mask එකේ හෙව්වට ලකුණු 2යි ලකුණු 9ක් right ඒ කියන්නේ ලකුණු 15න් ලකුණු 9ක් දීලා තියෙන මේ part එකට පහළ තියෙන්නේ ඔයගලන්ට TCP and UDP කියලා දේවල් ටික ගැන කතා කරන්න TCP UDP ගැන මතක තියාගන්න ඔයගලන්ට තියෙන හොඳම point එක තමයි මේවත් පොඩ්ඩක් අහගන්න මේක ඔයගලන්ට වැදගත් වෙයි TCP UDP ඒ කියන්නේ Transmission Control Protocol User Datagram Protocol කියන්නේ protocols දෙකක් මේ දෙන්නම internet protocol එකත් එක්ක බැඳිලා IP එකත් එක්ක බැඳිලා තමයි වැඩ කරන්නේ ඒකට TCP IP connections තියෙනවා නැත්නම් protocols තියෙනවා UDP IP protocols තියෙනවා TCP කියලා කියන්නේ මතක තියාගන්න
හොඳම මතක තියාගන්න හොඳම උදාහරණය තමයි ඊමේල් එකක්. right TCP කියන එකට මතක තියාගන්න ඊමේල් එකක්. right UDP කියන එකට මතක තියාගන්න ක්‍රිකට් මැච් එකක්. නැත්නම් ලයිව් ස්ට්‍රීම් එකක්. මේක මේ ඔන්ලයින් කියන එක මතක තියාගන්න. ඕගලන්ට මේල් එකක් එවපු ගමන් අනිත් පැත්තට රිසීව් වෙන්නේ නැහැ පොඩි වෙලාවක් යනවා. ඒක නිසා අපි TCP comparatively slow කියලා කියනවා. right UDP එහෙම නෙවෙයි ක්‍රිකට් මැච් එක බලනකොට ඒ වෙලාවෙම අපිට සිද්ධ වෙන්නේ මොකක්ද කියන එක පේනවා. right එතකොට ඔයාලට මේකට කියන්න පුළුවන් fast නැත්නම් speed කියලා. right ඊළඟට මේ TCP එක slow වෙන්න හේතුව තමයි එයා send කරන පැත්තෙන් බලනවා data ටික ඔක්කොම send වුණාද ඊට පස්සේ receive වෙන පැත්ත ගැන බලනවා data ටික ඔක්කොම receive වෙන පැත්තට ආවද ඊට පස්සේ තමයි එයාගේ communication එක confirm කරන්නේ right ඕකට අපි කියනවා guaranteed delivery කියලා. right ඒ කියන්නේ බෙදා හැරීම දත්ත බෙදා හැරීම සහතික කරනවා. right මෙයා not guaranteed. ඒක නිසා තමයි අපිට ක්‍රිකට් මැච් එකක් එහෙම බලනකොට glitches එන්නේ. right glitches එනවා කියලා කියන්නේ අතරමඟදී data මොකක් හරි වෙලා නැති වෙනවා. ඒක ගැන UDP ගණන් ගන්නෑ. එයා බලන්නේ නිතරම පුළුවන් තරම් ඉක්මනට receiver ගාවට data ටික ගෙනත් දෙන්න. TCP බලන්නේ ඔක්කොම ටික හරියට ගෙනත් දෙන්න. right මේ හේතුව නිසා අපි කියනවා TCP කියන එක reliable connection එකක් කියලා. විශ්වාසවන්ත connection එකක් කියලා. මෙයා unreliable කියලා අපි කියනවා. right ඒ වගේම තමයි මෙයාට අපි කියනවා connection oriented කියලා. සම්බන්ධතාව හා බැඳුණු කියලා අපි කියනවා. මෙයා not connection oriented. නැත්නම් සරලව ඒගොල්ලෝ කියන්නේ තමයි connectionless කියලා. right ඕවා තමයි වෙනස්කම්. මේ දෙන්න අතර සමානකමුත් තියෙනවා. සමානකම් තමයි ඒකට compare සසඳන්න කියලා කිව්වා. මේ කියන කරුණු කියන්න පුළුවන්. right contrast කරන්න කිව්වොත් ඒ කියන්නේ මොනවාද දෙන්නගෙම පොදු කරුණු කතා කරන්න කිව්වොත් සමාන කරුණු දෙන්නම IP එක තමයි වැඩ කරන්නේ. bound with IP මෙයත් එහෙමයි. right ඕක තමයි contrast එක පැත්තෙන් අපිට කතා කරන්න තියෙන්නේ. right හරි marking scheme එක පැත්ත බැලුවොත් ඒකල කියලා තියෙනවා TCP reliability high UDP is unreliable. මොකද මේකේ ප්‍රශ්නේ මේගොල්ලෝ කියලා තියෙන්නේ reliability පැත්තෙන් කතා කරන්න කියලා නේද?
ඔව් විශ්වාසය පදනම් කරගෙන TCP හා UDP නියමාවලි සසඳන්න. right එතකොට බොහොම සරල උත්තරයක් තියෙන TCP විශ්වාසවන්තයි UDP විශ්වාසවන්ත නැහැ. මේ peer to peer client server කියන networks model දෙකේ වෙන්නේ peer to peer කියන කෙනා peer to peer network එකක් ඇතුලේ ඉන්න networks ඉන්න host වලට service එකක් දෙන්නත් පුළුවන් service එකක් ගන්නත් පුළුවන්. ඒතර service එකක් දෙන වෙලාවට ඒ peer එක server එකක් වෙනවා. service එකක් ගන්න වෙලාවට එයා client කෙනෙක් වෙනවා. හැබැයි client server network එක නැත්නම් client server architecture එකේ client කියන කෙනා සදාකාලිකවම client server කියන කෙනා සදාකාලිකවම server. right ඔය දෙක තමයි වෙනස විදිහට අපිට කතා බහ කරන්න වෙන්නේ. right ඊළඟට hub and switch කියලා දෙන්නව compare කරන්න කියලා තියෙනවා. එතකොට hub කියන කෙනා slow, switch කියන කෙනා fast. hub කියන කෙනා network traffic එකක් නිර්මාණය කරන්න උදව් වෙනවා. නැත්නම් hub එකක් එක්ක communicate කරනකොට traffic එක වැඩි. network එක ඇතුලේ switch එකක් එක්ක communicate කරනකොට traffic එක අඩුයි. hub එකට හම්බෙන හැම data එකක්ම එයා network එකේ තියෙන අනිත් හැම තැනටම deliver කරනවා. switch එකට හම්බෙන හැම දෙයක්ම එයා අදාළ host විතරයි delivery එක කරන්නේ. right ඒතර ඔය කියන දේවල් ටික කතා කරන්න පුළුවන් theory පැත්තෙන්. right මෙතන මේගොල්ලෝ තව කරුණක් කියලා තියෙනවා. P2P partition task or workload between peers. එතකොට P2P network එකකදී කට්ටිය අතර වැඩ ටික බෙදාගෙන තමයි කරන්නේ. client server එකේදී server කියන එකේනා සම්පූර්ණ workload එක service කරන එක කරනවා. කියන්නේ workload එක ඇදගෙන යන එක එයා කරනවා. right ඔය විදිහට කතා කරන්න පුළුවන් hub එකයි switch එකයි අතර ගැන කියනකොට අපිට කියන්න පුළුවන් hub එක කියන්නේ layer 1 device එකක්. switch එක කියන්නේ layer 2 device එකක් කියලා. right ඔය විදිහට ඕක කතා බහ කරන්න පුළුවන්. හරි 2012 ගන්න try කරනවා 2012 second part එක. ඒක බොහොම ලේසි එකක් තියෙන්නේ. ඔය honey pots කියන එක ඔයගලන්ගේ syllabus එකේ නෑ දැන්. මේ ගානේ මේ IP config ක්‍රියාත්මක කරාම කියලා තියෙනවා. IP config කියන එකත් කලින් syllabus එකේ තියෙනවා. දැන් ඔයගලන්ගේ syllabus එකේ නැහැ. excuse me. IP config කියලා කියන්නේ අපි command prompt එකට ගිහිල්ලා DOS එක open කරගෙන IP config කියලා type කරොත් එයා විස්තර ටික අපිට ගෙනත් දෙනවා. අපි connect වෙලා ඉන්න network එක ගැන විස්තර ටික. ඒතර ඒකේ අපේ IP එක තියෙනවා. අපි connect වෙලා ඉන්න router එකේ IP එක, gateway එකේ IP එක කියලා පෙන්නනවා. අපේ subnet mask එක පෙන්නනවා. ඔය වගේ කරුණු ටිකක් පෙන්නනවා. right ඒතර ඒ කරුණු ටික දැන් IP config කියන එක අදාළ වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ප්‍රශ්න කරගෙන යන්න. right ප්‍රශ්නෙන් අහලා තියෙන වෙනම කතාවක්. බලන්න try එකක් දීලා. ඔයගලත් විනාඩි 15කට වඩා ගන්න එපා. 8:40යි මම 8:50 වෙනකොට කතා කරනවා. ඕක ගැන.
රයිට් සහන්ගෙන් උත්තරයක් ආවා බලමු. සහන් ඩිෆෝල්ට් ගේට්වේ ස්වයං පැවරූ දොරටු මඟ කියලා කියන්නේ නෙට්වර්ක් එකකින් එළියට යන්න තියෙන තැනද. ඒ කියන්නේ L3 ස්විච් එක. එහෙම නැතුව නෙට්වර්ක් ඇඩ්‍රස් එක නෙමෙයි. එතකොට අර 254 කියන දෙන්න එන්න ඕනේ L3 ස්විච් එක දෙපැත්තට. නැත්නම් රවුටර් එක දෙපැත්තට. තේරුණාද සහන්? හරි සර්. ඒක මම දන්නේ නැහැ ඒ හින්දා තමයි නෙට්වර්ක් එකට මේ දැම්මේ. right default gateway කියලා කියන්නේ ඒක නිකන් පොදුවේ මතක තියාගන්න මෙහෙම default gateway එකක් කියලා කියන්නේ අපිට network එකෙන් එළියට යන්න තියෙන තැනක්. gate එක කියලා කියන්නේ අපි එළියත් එක්ක සම්බන්ධ වෙන තැනක් නේ. right දෙදස් 12 ඉවරයි 13 try කරන්න. මට එවන්න ෆොටෝස් ටික.
right තව උත්තරයක් ආවා හර්ෂණීගේ බලමු right පුතේ අතන L3 switch කියලාම ලියන්න පුතේ right right okay ඒකයි දුව 192.168.1.254 කියන එක ඊතලයක් ගහලා පෙන්නන්න L3 switch එකටයි අයිති කියලා. නැත්නම් ඒක අර කඩේරි වලට අයිති වගේ ඒගොල්ලෝ දකි. කඩේරි දැමීම අනිවාර්ය නැහැ. right? නමුත් IP addresses හරි තැනට assign වෙන්න ඕන. right? හරි. හරි මේකෙත් මාකින් ස්කීම් එක පොඩ්ඩක් බලමු right මේ තියෙන්නේ මාකින් ස්කීම් එක right ඒගොල්ලෝ පෙන්ලා තියලා තියෙනවා විදි දෙකකට එක්කෝ ගේට්වේ එකක් නැත්නම් එතනට L3 ස්විච් එකක් එහෙම නැත්නම් රවුටර් එකක් පාවිච්චි කරලා කමක් නැහැ නැත්නම් රවුටර්ස් දෙකක් දෙපැත්තෙන් මෙතන ඉන්ටර්නෙට් දැන් මේකෙන් පැහැදිලි වෙනවා 2011 අර ඉන්ටර්නෙට් ඇඳලා තිබ්බ ක්වෙස්චන් එකට හරි ගන්න පුළුවන් කියන එක right හැබැයි සැලකිලිමත් වෙන්න IP addresses අදාළ තැන් වලට දාන්න හරි 2014 ගාන කරන්න පටන් ගන්න 13 ඉවරයි. තව විනාඩි 5ක් විතර තියෙනවා 5ක් නෙවෙයි 8යි 5ට විතර වගේ නේ 7යි 5ට වගේ ඉඳ පටන් ගත්තේ. 2014 ප්‍රශ්නෙ ටක් ගාලා කරලා ඉවරයි. එතන අපිට ඒක බලලා කතා බහ වෙන්න පුළුවන් බයි. ඔව් හෙට්ටිආරච්චි ඉන්දුවරි නේද? ඉන්දුවරි ඒකේ පුතේ ඔයාගේ උත්තරේ මේ 192යි 168යි 1.2 කියන එක අදාළ ඩිවයිසස් වලට ඊතර ගහලා පෙන්නන්න පුතේ right මොකද ඔයා 1.2 දාලා තියෙන මුළු නෙට්වර්ක් එකටම වගේ. එතකොට වැරදි. 198 192 168 1.2 කියන්නේ PC A ට අයිති IP address එක. අතන 2.3 කියන්නේ PC B ට අයිති address එක. ඊළඟට 168 1.254 කියන්නේ L3 switch එකේ A පැත්තට අදාළ IP එක 2.254 කියන්නේ L3 switch එකේ B පැත්තට අදාළ network address එක. ඒවා හරියටම තැන් පෙන්නන්න. නැත්නම් ලකුණු හම්බෙන එකක් නැති වෙයි.
හරි 2014 ප්‍රශ්නේ කරගෙන යන්න right 14 ප්‍රශ්නේ ටිකක් ඔව් ටිකක් ලොකුයි ඒකේ AB part දෙක theory part දෙකක් ඒකේ ඔය ISDN ADSL CDMA GSM ඔය කියන ටික ගැන අපි ඔයෙන් කතා කරන්නේ අපි CDMA ADSL ගැන විතරයි ISDN GSM කියන එක දැන් ඔයගොල්ලන්ගේ සිලබස් එකේ නැහැ ඊළඟට web mail proxy DHCP ගැන ඔයගොල්ලන්ට කියන්න පුළුවන් ඊළඟට network diagram එක අඳින්න පුළුවන් right දැන් අපි මේ සතියෙන් මේ කරන network කතාව නතර කරලා නැත්නම් ඔක දිගටම කරගෙන යන්න වෙනවා ඕගොල්ලන් papers ටික කරන්න කරලා මට එවන්න. ඒකට මම මාක් කරලා දෙන්නම් මොනවද හරි වැරදි කියන එක. right ඒක ඕගොල්ලෝ වගකීම අරගෙන කරන්න ඕනේ. ඊට පස්සේ අපි ආයෙ රිවයිස් කරන වෙලාවක නැවත කරන්න පුළුවන්. next week එකේ මම එතකොට අලුත් පාඩම් පටන් ගන්නවා. tubes ටික දීලා තියෙන්නේ නැනපෙතේකට කලෙක්ට් කරගන්න එතනින්. right හරි එහෙනම් අදට session එක මෙතනින් නතර කරනවා. right ඊළඟ දවසෙත් 7ට මේ විදිහටම right
හරි thank you very much එහෙනම් good night කට්ටියටම යාළුවන්ට පණිවිඩය දෙන්න අලුත් lesson එකක් පටන් ගන්න next week එකේ කියන එක right හරි good night එහෙනම් කට්ටියටම ඊළඟට